සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකත් එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට පුංචි වැඩක් කරලා සාමාන්‍යයෙන් දවසට USD 2ක් 3ක් වගේ මුදලක් ඔයාලට earn කරගන්න පුළුවන් site එකක්. ඉතින් මේකේදී ගොඩක් මහන්සිනුත් දවසට USD 5ක් වුණත් earn කරගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්න සාමාන්‍ය USD 4ක් 5ක් earn කරත් ඔයාලට සාමාන්‍යයෙන් රුපියල් 2000-3000ක් වගේ මුදලක් 1500ක් වගේ මුදලක් වෙන්න ඔයාලට මේකෙදී අනිවාර්යයෙන්ම earn කරන්න පුළුවන්. ඉතින් මේකෙදී ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ. ඉතින් ඔයා මේකෙදී ටාස්ක් කරද්දී අනිවාර්යයෙන් මේ දේවල් නිවැරදිව කරන්න ඕනේ. එයාලා කියලා දෙන විදිහට කරන්න ඕනේ. ඒ විදිහට කරොත් එහෙම ඔයාගේ account එකේ rating අඩු වෙනවා. rating අඩු වුණොත් එහෙම ඔයාලට සාමාන්‍යයෙන් income එකක් ගන්න අවස්ථාව අහිමි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ දේවල් මතක් කරමින් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ යන්න කලින් තව දෙයක් මතක් කරන්න ඕනේ යාළුවනේ. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම පහතින් bell sound එක කරොත් තමයි අපි මේ විදිහට වීඩියෝ එකක් upload කරපු සෙනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙන්නේ. හොඳයි යාළුවනේ අද අපි කතා කරන්න යන මේ site එකේ නම තමයි rapidworkers. ඉතින් මේවා freelancering site. ඔයාලා දන්නවා ඇති මම ඊට කලින් කරලා තිබ්බ videos micro workers, pico workers ඒ වගේම දැන් මේ අද කතා කරන්න යන්නේ rapidworkers. ඉතින් මේවා සාමාන්‍ය micro job, mini jobs තියෙන්නේ. පොඩි ගණන් තමයි earn කරන්න හැකියාව තියෙන්නේ. සාමාන්‍යයෙන් ලක්ෂ ගණන් ඇත්තටම මුදල් උපයන්න බෑ මේ වගේ සයිට් වල. ඔයාලට සාමාන්‍යයෙන් pocket money විදියට සාමාන්‍ය යම්කිසි අමතර මුදලක් උපයන්න පුළුවන් සයිට් එකක් තමයි මේක. ඉතින් ඒක නිසා ඒ දේත් මතක් කරගනිමින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම පල්ලෙහා මේ සයිට් එකේ link එකක් දාලා තියන්නම්. මේ rapidworkers කියලා ඔයාලා Google එකේ search කරත් කෙලින්ම සයිට් එකට එන්න පුළුවන්. ඔයාලා කොහමද සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි interface එක බලා ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම යාළුවෝ ඔයාලට මේ platform එකේ PayPal වලට withdraw ගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා ඔයාලා තාමත් PayPal account එකක් හදාගත්ත නැති කෙනෙක් නම් ඔයාලට මම අනිවාර්යෙන් පහත description එකේ පහත comment section එකේ නිවැරදිව PayPal account එකක් කොහොමද හදන්න කියලා මම වීඩියෝ එකක් දාලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලලා PayPal account එකක් හදාගෙන ඇවිල්ලා ඔයා මේකේ registration එක කරගන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා registration එක කරගද්දී ඔයාලා මේ site එකට ඇවිල්ලා මෙතන මේ sign up now කියලා බටන් එකක් තියෙනවා. ඒක ඔයාලට මෙන්න ඉතින් ක්ලික් කරන්න පුළුවන්. ඔයාලට මේකෙදී මේ site එකේ වැඩ කටයුතු කරන් යද්දී ඔයාලට ඔයාගේ mobile phone එකකින් උනත් කරගෙන යන්න පුළුවන්. ඔයා හිතන්න ඔයා mobile phone එකකින් කරනවා නම් Chrome browser එකෙන් ඔයාලට ඒක desktop mode දාලා ඔයාලට එතනින් වැඩ කටයුතු කරන්න යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට PC එකෙන් laptop එකෙන් ඔයාගාව තියෙන tab එකෙන් කැමති device එකකින් මේ වැඩේ කරන් යන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි ඔයාලා ඉස්සෙල්ලාම මෙතනින් name එකක් දාන්න ඕනි. මේ name එක ඔයාලා දාද්දී අනිවාර්යයෙන්ම ඔයා හිතන්න ඔයා කුමාර නම් කුමාර 86 ඔය වගේ මොකක් හරි එකක් දාන්න. ඒ නම දාලා තිබ්බොත් බැරිලවත් ඔයා පොඩ්ඩක් අකුරු දෙක තුනක් වෙනස් කරන්න, ඉලක්ක මැදයක් වෙනස් කරලා ඒ විදිහට ඔයාගේ user name එක දාගන්න. හරි ඊට පස්සේ ඔයා මෙතන email එක ඇතුළත් කරන්න ඕනි. යාළුවනේ email එක ඇතුළත් කරද්දී ඔයාලා අනිවාර්යයෙන්ම PayPal හදලා තියෙන email එක ඇතුළත් කරන්න. ඒකට හේතුව තමයි මේකෙන් අපි withdraw ගන්නදී PayPal account එකට තමයි withdraw ගන්නෙ. මේකදී අපිට minimum withdrawal එක $1 ගන්න පුළුවන්. ඒ වගේ අපි ඉස්සරහට කතා කරමු. අනිවාර්යයෙන්ම PayPal එක හදලා තියෙන address එක එහෙම නැත්නම් email address එක මෙතනින් type කරගන්න. ඒ වගේම ඔයා මෙතනින් strong password එකක් ඇතුළත් කරගන්න ඕනි. capital letters, simple letters තියෙන හොඳ strong password එකක් ඊළඟට ඇතුළත් කරගන්න. ඒ වගේම ඔයාලා country එක විදිහට මෙතනින් ඔයාලට කෙලින්ම ශ්‍රී ලංකා කියලා තෝරගන්න පුළුවන් පල්ලෙහාට ආවට පස්සේ. හරි ඒකත් තෝරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ I am not a robot කියන එකට මෙන්න විදිහට ටික් එක දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට මෙයාලා පුංචි උපදේශ මාලාවක් දීලා තියෙනවා. මෙයාලා condition වගේක් තියෙනවා. අපිට මේකෙදි VPN භාවිතා කරන්න එපා කියලා තියෙනවා. ඒ වගේම මීට අමතරව ඔයාලා සාමාන්‍ය එක Wi-Fi එකකින් ෆෝන් දෙකකින් මේ සයිට් එක වැඩ කරනවා නම් ඒ දේ කරන්න එපා කියනවා. එහෙම නැත්නම් මල්ටිපල් යූස් account use කරන්න එපා කියලා තියෙනවා. තනි එක ෆෝන් එකකින් නම් කොයි වෙලාවකත් කරන්න එපා. මේකෙදී ඉතින් එක account එකක් තිබ්බොත් ඇතිද account දෙක තුනක් තිබ්බයි කියලා ඇත්තටම තේරුමක් නැහැ. ඒක නිසා ඒ දේත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම දැන් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් same up used with other account to do tasks. ඒ කියන්නේ මේ same IP එකෙන් මේ ඔයාලා කොයි වෙලාවකත් මේ ඒ කියන්නේ මේ තව account එකකට log වෙලා task කරන්න එපා කියලා තමයි කියන්නේ. ඒ වගේම මෙතන තියෙනවා doing the country jobs that you are not from. ඒ කියන්නේ දැන් මේකෙදී අපිට රටවල් කීපයකට සමහර වෙලාවට මෙයාලා මේ රටවල කට්ටිය විතරක් මේ task එක කරන්න. අනිත් රටවල කට්ටිය කරන්න එපා කියලා ඒ වගේ දාලා තියෙනවා නම් ඒවා විතරක් කරන්න. ඉතින් ඒක නිසා අපේ රට තියනවාද කියලා බලලා check කරලා බලලා වැඩේ කරන්න ඕනේ.
හොඳයි යාළුවෝ ඊට පස්සේ ඔයාලා මෙතනින් ඇග්‍රීමන්ට් එකට ටික් එක දාන්න පුළුවන් මේකෙදී මේ උඩ තියෙන ටර්ම් ඇන්ඩ් කන්ඩිෂන් වලට ඔයාලා ඇග්‍රී කියලා මෙතනින් ටික් එක දාලා create my account කියන එක මෙන්න විදිහට ක්ලික් කරගන්න පුළුවන්. ඒ විදිහට account එක ඔයාලා හදාගත්තට පස්සේ ඔයාගේ email එක සහ password එක ගහලා මෙතෙන් I am not a robot කියන එකට ටික් එක දාලා submit කරාට පස්සේ පහසුවෙන්ම account එකට log වීමේ හැකියාව තියෙනවා. හොඳයි යාළුවනේ මම දැන් මේ විදිහට සාර්ථක ලෙස මගේ account එකට log වෙලා තියෙන්නේ. ඉතින් මගේ මේ PayPal හදපු email එකෙන්ම තමයි මම මේ විදිහට මේ account එකට log වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඉස්සල්ලාම මේකෙදි බලා ගන්න පුළුවන් site එකට ආවට පස්සේ available jobs කියලා එකක් තියෙනවා. ඉතින් මේකට ආවට පස්සේ දැනට available තියෙන jobs වලට බලා ගන්න පුළුවන්. මෙතන මේ පළවෙනි job එක කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් 0743යි, දෙවෙනි එකට 0730යි, 0715යි. ඉතින් මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් වල ඩෝර් එක ගෙවන ජොබ් එහෙමත් තියෙනවා. ඉතින් ඩෝර් දෙක ගෙවන ඒවත් තියෙනවා. ඉතින් මේ වගේ ඔයා අනිවාර්යයෙන්ම සාමාන්‍ය ඉස්සලාම පොඩි ජොබ් එකක් කරලා පටන් ගන්න. ඉතින් ඒක නිසා පොඩි ජොබ් එකක් කරලා පොඩ ඔයාගේ දැනුම වැඩි වුණාට පස්සේ ඔයාගේ රේටින් වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයාට හොඳ ජොබ් කරලා සාමාන්‍යයෙන් එන ඉන්කම් එක වැඩි කරගන්න හැකියාව තියෙනවා. හොඳයි යාළුවෝ අපි මේ rapidworkers හරහා මොන හරි ජොබ් එකක් කරන්න කලින් මේකෙදී අපේ account setting එක හදා ගන්න ඕනේ. ඔයාලට පුළුවන් my account එකට යන්න මෙන්න විදිහට ගියාට පස්සේ edit address කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා ඔයාගේ address එක, ඒ වගේම zip code එක, country එක මොකද්ද මේ details ටික ඔයාලා අනිවාර්යයෙන්ම පුරව ගන්න ඕනි. එහෙම පුරවගත්තොත් තමයි ඔයාලට මේකෙදී වැඩ කරගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම ඊට අමතරව ඔයාලට මේ withdraw කියන option එකට යන්න පුළුවන් මෙතනින්. withdraw එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදී අපිට PayPal එකට තමයි withdrawal එක ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම මේකෙදී ඔයාලට minimum withdrawal එක ඩෝලර් 8න් ගන්න පුළුවන්. ඉතින් මේකෙදී ඔයාගේ ඩෝලර් 8ක් වගේ එකතු වුණාට පස්සේ ඔයාලට මේකෙදී පහසුවෙන්ම ඔයාගේ PayPal account එකට withdrawal එක ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන් පැය 48ක් හෝ පැය 24ක් ඇතුළත මේකෙදී payment එක ගෙවනවා. ඒ කියන්නේ working days වල තමයි මේකෙදී payment එක ගෙවන්නේ. ඉතින් payment method එක ගැන ඔයාලට මෙන්න මේ කාරණා ටික තමයි මතක් කරන්න තියෙන්නේ. හොඳයි යාළුවනේ අපි එහෙනම් ඊළඟට බලමු අද වීඩියෝ එකේදී අපි කතා කරනවා කිව්වේ YouTube වීඩියෝ බලලා කොහොමද සල්ලි හොයන්න කියලා. ඉතින් ඒක නිසා මේ වැඩේ කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලට මේකෙදී කැමැති කැටගරිස් තියෙනවා. ඉතින් අද කතා කරන්නේ YouTube වීඩියෝ බලලා සල්ලි හොයන දේවල් නිසා මම මෙතනින් job name එකට YouTube කියලා මෙන්න විදිහට දැන් type කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් enter button එක touch කරගන්න පුළුවන්. ඊට පස්සේ හොඳයි යාළුවනේ අපි එහෙනම් ඊළඟට මේ YouTube task එකක් කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් දැනට මේ task තියෙන ප්‍රමාණය දැනට කරලා තියෙන ප්‍රමාණය මේ ඉදිරිය තියෙනවා. දැන් මේ උඩම එකේ task 500 දෙන්නට chance එක තියෙනවා. දැනට 22යි කරලා තියෙන්නේ. මේ වගේ අනිවාර්යයෙන්ම තෝරගන්න. ඒතර 615යි 476යි ඒව අවුලක් නැහැ. ඉතින් ඒ වගේම මෙතන මේ 954යි 1000යි තියෙන. ඉතින් තව මේ 50 දිනෙට විතරයි chance එක බැරිලාත් මේ online 50 දිනක් ඉඳලා මේ වැඩේ කරොත් ඔයාට ගත වෙන කාලය අපරාධයි. ඒක නිසා ඒවත් කරන්න යන්න එපා. ඒක නිසා සාමාන්‍යයෙන් අපිට මේකෙදී ටයිම් එකක් තියෙනවා. එහෙම නැත්නම් මේකේ තව available කොච්චර තියෙනවද කියලා අනිවාර්යයෙන්ම ජොබ් එක කරන්න කලින් ඒ දේ බලන්න. හරි. ඒ වගේම ඉන්ටර්නැෂනල් ජොබ් එකක් අපි තෝරන්නේ. දැන් බලමු මෙතනින් මම හොඳ ජොබ් එකක් මොකක් හරි තෝරගන්නවා. අපි මේක කරලා බලමු. YouTube watch like share and comment කියලා එකක් තියෙනවා. මම ඒක මෙන්න විදිහට ක්ලික් කරගත්තා. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට තමයි අපි එන්නේ මෙන්න මෙතෙන්ට. ඉතින් ඔයාලට මේකේ කරන්න තියෙන දේවල් ටික මෙයාලා A to Z දාලා තියෙනවා. ඉතින් මේ ටාස්ක් එක කරනකොට අපිට ඩෝර් 0.7.06ක මුදලක් අපිට මෙයාලා ගෙවනවා. හොඳයි ඊට පස්සේ ඔයාලට මෙතනින් පොඩ්ඩක් බලන්න පුළුවන්. පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ දැන් මෙතන මෙයාලගේ අපේ ටාස්ක් එක කරන්න ඕනි දේවල් ටික මෙයාලා මෙතනින් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතන මෙයාලා සඳහන් කරලා තියෙන go to YouTube and search online business idea and click on the video මෙන්න මේ show at කියලා මෙන්න විදිහට මේ address එකක් අපිට දාලා තියෙනවා. watch it full කියලා. කියන්නේ අපිට මේක වීඩියෝ එක ෆුල්ම බලන්න කියලා කියන්නේ. ඒ විදිහට බලලා comment and do share do not on WhatsApp. ඒ කියන්නේ මේ WhatsApp එකෙන් අපිට share කරන්න එපා කියලා තමයි මෙයාලා මෙතනින් කියන්නේ. මේ WhatsApp නැතුව එක්ක අපිට Facebook කරේ මොන හරි එකක් අපිට share කරන්න පුළුවන්. එතකොට මේක. හරි. ඒ වගේම මෙතනින් ඔයාලට මේ යටින් බලා ගන්න පුළුවන්. required proof that task was finished. ඒ කියන්නේ මේකදී මේ task එක කරලා මෙන්න මේ proofment ටික අපිට දාන්න කියලා තියෙන්නේ. මම මේ ටික දාන්න හැටි ඔයාලට කියලා දෙන්නම්. screenshot of comment. ඒ වගේම ඒ කියන්නේ screenshot එකක් දාන්න ඕනේ අපි දාපු comment එකේ. ඒ වගේම full watch. ඒ කියන්නේ වීඩියෝ එක බලලා ඉවරලා screenshot එකක් ගහන්න. ඒ වගේම අපි share කරලා ඒකෙත් screenshot එකක් දාන්න ඕනේ. හරි ඊට පස්සේ දැන් මෙතන අපි share කරන්න තියෙනවා. share කරාට පස්සේ දැන් මෙතන මෙයාලා අපේ question එකක් ඉල්ලලා තියෙනවා. දැන් මේ answer how many times I have said the word business idea. ඒ කියන්නේ මේ word මේ business idea කියන වචනේ
මේ වීඩියෝ එකේ කී පාරක් දැම්මද කියලා අපි ඒකත් ටයිප් කරන්න ඕනේ මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන්න සිද්ධ වෙනවා. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදි විනාඩි 10ක් තියෙන වීඩියෝ එක. ඒක නිසා විනාඩි 10ක් බලන්න ඕනේ. හොඳයි යාළුවනේ අපි එහෙනම් ඊළඟට මේ ටාස්ක් එක කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් අපි ඉස්සෙල්ලාම YouTube එකට යන්න ඕනේ. ඉතින් මම මේ YouTube tab එකක් දැන් මේ විතර මේ ඕපන් කරලා තියෙන්නේ. ඉතින් මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා search online business idea කියලා. ඉතින් මෙතන ඊට පස්සේ අපි online business idea කියලා search කරන්න ඕනේ. නමුත් ඒක search කරාට මට එයාගේ වීඩියෝ එක ආවේ නැහැ. ඉතින් ඒක නිසා මේකදී අපි තවත් ක්‍රමයකට මේ වීඩියෝ එක ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන ඊළඟට මෙයාලා කියලා තියෙනවා මෙන්න මේ URL එකට යන්න කියලා තියෙනවා. ඉතින් මේක ඔයාලට මෙන්න විදිහට copy කරගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි open වෙන්නේ. අපි මේ link එක මෙතනින් paste කරාට පස්සේ ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේ වීඩියෝ එක තමයි මේ විනාඩි 12 වීඩියෝ එක තමයි බලා ගන්න ඕනේ. ඉතින් අලි රාසා කියලා මෙන්න මේක අපි search කරමු. හොඳයි ඊට පස්සේ මම දැන් මේ විදිහට පොඩ්ඩක් YouTube එක open කරගෙන දැන් මේක අපි කොහෙද තියෙන්නේ කියලා බලන්න ඕනේ. මේ වීඩියෝ එක අපි ඉස්සල්ලාම හොයා ගන්න ඕනේ. ඉතින් online business idea for beginner කියලා පොඩ්ඩක් මම search කරලා මෙතනින් මේ මෙන්න විදිහට මේ channel එකේ නම search කරගත්තා. ඊට පස්සේ online business idea for beginner කියලානේ අතන දාලා තියෙන්නේ. මම මේක දැන් මේ විදිහට මෙන්න විදිහට මම දැන් type කරගත්තා. හරි මේ තියෙන beginner කියලා. අපි දැන් මේක පොඩ්ඩක් search කරලා බලමු මේ වීඩියෝ එක උඩට එයිද කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ වීඩියෝ එක අපිට ඇවිල්ලා තියෙන උඩට. බලමු අපි මේ වීඩියෝ එක හරියද කියලා බලමු. හරි වීඩියෝ එක හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට වීඩියෝ එක ප්ලේ කරගන්න පුළුවන්. හරි මම දැන් මේ විදිහට වීඩියෝ එක දැන් ප්ලේ කරා. ඉතින් මේකෙදි සමහරවිට ඇඩ් තිබ්බොත් මේ ඇඩ් ටික වයිස් ස්කිප් කරගෙන මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඉවරනකම් බලන්න ඕනි. ඉතින් මම දැන් මේකෙදි කාලය යන හින්දා මේ වීඩියෝ එක බලලා පෙන්නන්නේ නැහැ. මම මේ විදිහට දැන් මේ වීඩියෝ එක බලපු විදිහට විනාඩි 10ට වඩා බලපු විදිහට මම දැන් මෙතනින් මෙහෙම කරගත්තා. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් බලන්න ඕනේ. මේකෙදි ක්වෙස්චන් එකකුත් තනවා. ඒ ක්වෙස්චන් එකටත් උත්තරේ දෙන්න ඕනේ. හරි ඊට පස්සේ දැන් මෙයාලා සඳහන් කරලා තියෙනවා අපි බලමු. මෙන්න මෙතනින් දැන් මෙයාලා ඊළඟට සඳහන් කරලා තියෙනවා මෙන්න මේ සයිට් එකට ගිහිල්ලා අපි ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕනේ. මම මෙතනින් මේ print කියන එකට මම යන්නම් මේ සයිට් එකට. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මේකෙදි ස්ක්‍රීන්ෂොට් එකක් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න හැටි මම ඔයාලට කරලා පෙන්නන්නම්. එහෙම නැත්නම් ඔයාලට අනිත් සයිට් එකක් තියෙනවා. මෙන්න මේකෙනුත් පුළුවන්. මෙන්න මේකෙන්. ඔය සයිට් දෙකෙන් එකකින් ඔයාලට ස්ක්‍රීන්ෂොට් එක ගන්න තියෙනවා. ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මේක අප්ලෝඩ් කරලා ලින්ක් එක මේවා කරගන්න තියෙන්නේ. හරි දැන් මේකෙදි මම දැන් ඔයාලට කරලා පෙන්නන්නම් දැන් මේකෙදි ස්ක්‍රීන්ෂොට් එක ගන්න කොහොමද කියලා. අපි බලමු ඉස්සෙල්ලාම මොකේද ස්ක්‍රීන්ෂොට් එක ඕනේ කියලා. මෙතන තියෙනවා ස්ක්‍රීන්ෂොට් of comment. මේක ඉස්සෙල්ලාම කමෙන්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ මම දැන් මෙතනින් great video හරි මොකක් හරි අපි දාමු කමෙන්ට් එකක්. great video කියලා දාමුකෝ. හරි great video කියලා දැම්මම මම මේ විදිහට කමෙන්ට් එකක්. හරි. ඒක දැම්මට පස්සේ ඔයාගේ මේ කමෙන්ට් එක පේන්න අපි මෙතන ගහන්න ඕනේ ෆොටෝ එකක්. ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න ඕනේ. දැන් මම මෙතනින් මෙන්න මේ විදිහට දැන් මේ කමෙන්ට් එක පේනවනේ. කමෙන්ට් එක පේන්න මම දැන් මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. දැන් මේකෙදි මෙයාලා මේ සයිට් එකේ ස්ක්‍රීන්ෂොට් ගන්න හැටි කියලා තියෙනවා. මේක alt එකයි print screen එකයි මේ විදිහට අපි ඔබන්න ඕනේ ඉස්සල්ලාම. ඒක ඔබලා control V දාලා අප්ලෝඩ් කරන්න ඕනේ. හරි අපි ඒක කරලා බලමු. alt එකයි print screen එකයි. alt එකයි මෙන්න විදිහට print screen button එකයි touch කරා. හරි ඊට පස්සේ screen shot එක වැදුනා. හරි ඊට පස්සේ දැන් මේ site එකට ඇවිල්ලා control එකයි V එකයි මේ විදිහට touch කරා. හරි. ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන් දැන් screen shot එක ආවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙන්න විදිහට දැන් image එකත් අප්ලෝඩ් වුණා. දැන් මෙතන අපිට මේ තියෙනවා link එකක්. අපි මෙන්න මේ link එක තමයි අතන අපි description එකේ දාන්න ඕනේ ඊළඟට. හරි. මම දැන් ඒකත් copy කරගත්තා. දැන් ඊට පස්සේ මෙන්න මෙතනින් මම දැන් ඒක paste කරගන්නවා. දැන් මේ screenshot of comment. හරි. ඒක හරි. ඒක දැන් මම මෙතනින් paste කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් නම් මෙතනින් දාගන්න මේ comment කියලා. comment comment කියලා දාලා ඊටත් දාලා මෙහෙම දාගන්න පුළුවන්. හරි ඊට පස්සේ comment එකේ screenshot එකත් හරි watch full video කියලා දාමුකෝ. නෑ watch කියලා දාමුකෝ. මේ watch කියන්නේ දාලා ඒකේ තිරක් ගහගෙන දැන් වීඩියෝ එක බලපු තැනත් අපි මෙන්න විදිහට දැන් ආයි screenshot එකක් ගහ ගන්න ඕනේ. දැන් මෙතන වීඩියෝ එක බලලා කියලා පේනවනේ. දැන් මේක play වෙන ගමන් ඔයාලට control එකත් එක්ක print screen එක වන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ අර screenshot ගන්න site එකට ඇවිල්ලා control එකත් එක්ක V මේ විදිහට paste කරගන්නවා. හරි ඒකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඒකෙත් ආවා මේ විදිහට මේ URL එක. ඒකත් අපි copy කරගත්තා මෙන්න මේ විදිහට.
හරි මේ විදිහට කොපි කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකත් watch video කියන තැනින් මෙතනින් paste කරගන්න පුළුවන් control V වලින්. ඊට පස්සේ දැන් අපිට share කරන්න තියෙනවා answer කරන්න තියෙනවා. මේ මම SHR කියලා මෙහෙම share කියලා දාන්නම්කො එහෙම. ඊට පස්සේ අපි පොඩ්ඩක් share කරන්න හැටි මම ඔයාලට මේක වැඩි කරලා පෙන්නන්නේ නැහැ. දැන් ඔයාලා සාමාන්‍ය share කරනවා නම් මෙන්න මේ share button එක touch කරලා ඔයාලට Facebook හරි Twitter හරි මොනවා හරි ඔයාලට share කරන්න පුළුවන්. හොඳයි ඔයාලට පුළුවන් ඊට පස්සේ Facebook හරි මොනවා හරි share කරන්න. දැන් ඔයාලට මේක share කරා නම් මේක post එක share කරාට පස්සේ ඔයාගේ wall එකේ screenshot එකක් දාන්න ඕනේ. හරි ඊට පස්සේ මම මෙතන මේ Facebook එකේ share කරනවා. ඉතින් මේ Facebook එකේ share කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ screenshot එකක් දාන්න. මේකෙත් ඔයාලට control එකත් එක්ක නෑ alt එකත් එක්ක print screen touch කරා. ඊට පස්සේ මෙතනින් ඔයාලට ආයි මේ site එකට ඇවිල්ලා V touch කරා. ඊට පස්සේ මෙන්න විදිහට මේ Facebook එකේ share කරපු එකක් එනවා. ඉතින් ඒකෙත් ඔයාලට මේ image එකේ code එක ගන්න පුළුවන්. මෙන්න විදිහට මේකෙත් code එක අරගෙන හරි ඔයාලට මෙන්න මෙතනින් ඒකත් paste කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ දැන් අවසාන වශයෙන් අපෙන් අහන්නේ මේකේ අර මේ business idea කියන වචනේ කීපාරක් තිබ්බද කියලා. ඔයාලට ඊට පස්සේ මේ business idea කියලා මේ නිකන් දාන්න පුළුවන්. business idea කියලා මේක දාලා මේ කීපාරක් තිබ්බද කියලා දාලා පස් පාර නම් පස් පාර කියලා දාලා ඊට පස්සේ යන්න ඔයාලා මේ විදිහට ටාස්ක් එක කරගත්තට පස්සේ I confirm that I have follow කියලා මේ විදිහට බලා ගන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඒක ටච් කරගන්න තියෙන්නේ. හරි ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් thanks for your finishing your job කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට නම් කැමති නැහැ යාගේ available job තියෙනවා නම් ඒවා කරන්න පුළුවන්. ඊට පස්සේ see tasks you finish කියන එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න පුළුවන්. හරි අපේ දැන් මේ ටාස්ක් එක කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඉතින් මෙයාලා රිවිව් කරලා බලලා අපිට මේකෙදී මේ ටාස්ක් එකෙන් හම්බෙන මුදල හම්බ වෙනවා. ඉතින් මේක ඔයාලා සාමාන්‍ය ප්‍රැක්ටිස් වුණාට පස්සේ ඉක්මනට කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා පොඩ්ඩක් මුලදී පොඩ්ඩක් try කරන්න මේක ප්‍රැක්ටිස් වෙන්න. ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. හොඳයි යාළුවෝ ඔයාලට මෙන්න මේ දේවල් ටික තමයි ඉතින් කතා කරන්න තියෙන්නේ rapid workers site එකේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. ඒ වගේම යාළුවෝ ඔබේ අදහසත් අනිවාර්යෙන් යටින් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ අන්තර්ජාලයෙන් මුදල් උපයන වීඩියෝස් බලන්න කැමති නම් අපේ Thili Bro channel එකත් subscribe කරන්න. ඒ වගේම පහතින් bell sign එක කරොත් අපි මේ විදිහට වීඩියෝක් upload කරපු සැනින් ඔයාලා ගාවටම ලබා ගන්න පුළුවන්. හොඳයි යාළුවෝ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.